right අලුත් වීඩියෝ එකක් කරන්න හිතුණා live market analysis එකක්. හැබැයි මේක පොඩ්ඩක් වෙනස් analysis එකක්. හේතුව මේක 1 second time frame එක market එක මේ run වෙන්නේ දැන්. ඉතින් ඒක තමයි මට පේන්නේ මේක high volatile market එකක් වගේ හැමතිස්සෙම market එක එහෙට මෙහෙට move වෙනවා. මේක replay එකක්වත් එහෙම නැත්නම් simulation එකක්වත් නෙමෙයි. ඔයාලට බලා ගන්න පුළුවන් මේ Binance එකේම chart එක වෙනස තියෙන්නේ 1 second වලින් මම දාලා තියෙන. ඉතින් අපි බලමු ඉස්සරහට market එකේ ඊළඟ විනාඩි කිහිපෙදී ඊළඟ wave එකට up වේද down වේද කියලා. දැන් market එකේ තියෙන situation එක අනුව අපිට බලා ගන්න පුළුවන් way ගොඩක් දුරට මේ area එකේ පොඩි consolidation එකක්. මෙන්න මේ ආකාරයට consolidation එකක් අපිට බලා ගන්න පුළුවන්. මේ ඔය consolidation එකෙන් පස්සේ එක ඩවුන් වේව් එකක් තව දුරටත් හැදෙන්න ඕනේ. ඉතින් අපිට සමහර විට හිතන්නකෝ අපි මෙතනදී ෂෝට් එන්ට්‍රි එකකට try කරනවා නම් අපිට තව පොඩි කන්සල්ටේෂන් එකකින් පස්සේ අපිට ෂෝට් එන්ට්‍රි එකක් ගන්න පුළුවන්. මම හිතනවා මේ ඒරියා එක හොඳයි අපිට ෂෝට් එන්ට්‍රි එකකට ප්‍රිපෙයාර් වෙන්න ඊළඟ කැන්ඩල් එක දිහා රයිට්. හරි. මම මෙතනදී මගේ ෂෝට් එන්ට්‍රි එක එන්ටර් වුණා කියලා හිතන්න. අපි බලමු මාකට් එක කොච්චර දුරක් අපිට මේ ෂෝට් එන්ට්‍රි එක තියාගන්න පුළුවන් වේද කියලා. මගේ ස්ටොප් ලොස් එක මම ඇඩ්ජස්ට් කරගන්නවා. මෙන්න මේ ඒරියා එකට මාකට් එකේ බයර්ස් ලගේ හැසිරීම අනුව අපිට කොයි වගේ තැනකින්ද ට්‍රේඩ් එක මේ ක්ලෝස් කරන්න ඕනේ කියලා අපි පොඩක් බලමු. දැන් තියෙන සිටුේෂන් එක අනුව අපිට තව එක අප් වේව් එකක් බලා ගන්න පුළුවන්. හැබැයි කොහොම වුණත් ඊළඟ ඩවුන් වේව් එකේදී මට මේ ට්‍රේඩ් එක ක්ලෝස් කරන්න සිද්ධ වෙනවා. තියෙන සිටුේෂන් එකත් එක්ක. රයිට්. ඊළඟ ඩවුන් වේව් එක මෙතනින් එන්න පුළුවන් ආයෙත් මම හිතනවා ඊළඟ ඩවුන් වේව් එකක් ආයෙත් මේ ඒරියා එකේ පහළට එන්න ඕනේ. මේ තියෙන සිටුේෂන් එකත් එක්ක අනිවාර්යයෙන්ම මාකට් එක ඩවුන් වෙන්න ඕනේ. රයිට්. ඉතින් buyers light වට පේනවා මෙතන buyers ලා weak වේගන එනවා. මෙතෙන්දී මේ weak down එකෙන් පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙයි ඊළඟ down wave එක. ඉතින් මෙතෙන්දී අපි අනිවාර්යයෙන්ම බලන්න ඕන දේ තමයි buyers ලගේ sellers ලගේ හැසිරීම. indicators වලින් ඇත්තටම අපිට ලොකු ප්‍රයෝජනයක් ගන්න බෑ. මගේ idea එක අනුව මගේ experience එක අනුව නම් indicators වලින් පුළුවන්. හැබැයි ඒක tool එකක් විතරයි. right. ඉතින් ඊට වඩා ලොකු දේවල් ටිකක් අපි මෙතෙන්දී ඉක්මනට process කරන්න තියෙනවා market එකේ හැසිරීම ගැන. ඉතින් ඒක ලොකු process එකක්. අපි බලමු මොකද market එකේ වෙන්නේ කියලා. දැන් තියෙන situation එකත් එක්ක buyers ලා sellers ලා දෙපැත්තකම ලොකු struggle එකක් යනවා. කොහොම වුණත් ආයෙත් buyers ලාගේ direction එක strong වේගන එනවා වගේ ගතියක් තමයි මට පේන්නේ. හිටපු වෙලාව ටිකක් වැඩි කියලාත් මට හිතෙනවා. ඊළඟ wave එකේදී මම ඊළඟ down wave එක ආපු ගමන් මම කරන්නේ මේ trade එක close කරන එක. මොකද buyers ලාගේ pressure එක තරමක් දුරට වැඩි sellers ලට වඩා. දැන් market එකේ තියෙන situation එක අනුව මට ටිකක් ඉන්න ඕනේ. අපි බලමු තවදුරටත් market එකේ buyers ලට බැරි වෙච්ච නිසා අපේ SL area එක අපේ මොකද්ද risk area එක break කරගන්න. ඉතින් මම හිතනවා තවදුරටත් market එක week එකේ හරි sellers ලා අපේ boundary area එක පොඩ්ඩක් break කරන්න පුළුවන් මේ තියෙන situation එකත් එක්ක. අපිට ගොඩක් වෙලාවට හිතන්න පුළුවන් දේ තමයි ඒක. ඉතින් මම මේ trade එක close කළා කියලා හිතන්නේ මෙන්න මෙතනදී. right. මම ඊට වඩා පහළට යන්නේ නැහැ. මොකද මේ area එක market reversal area එකක්. right. ඉතින් මේකේ අපිට human power එකට වඩා මේ system එකේ market එක ඉතින් ඉක්මනට weak වෙනවා. මේ ඉක්මනට market එක move වෙනවා. ඉතින් අපි කතා කරනකොට මේක සමහරට ගිහිල්ලා තියෙන පුළුවන්. right. අපේ ඊළඟ down wave එකට මොකක්ද වෙන්නේ කියලා බලමු. ඊළඟ trend එකේදී දැන් තියෙන situation එක අනුව අපිට බලාගෙන පුළුවන් වෙයි තව එක up wave එකක්. හැබැයි sellers ලා මේ වෙලාවේ පොඩක් market එකේ strong කලින් down trend එක compare කරාම ඉතින් ඊළඟ මේ මම මේ කියපු wave එක දැන් කියනකොටත් ඇවිල්ලා ඉවරයි. ඉතින් මම කියන්න ආවේ මේ ආපු up wave එක එච්චර ලොකු strong up wave එකක් වෙන එකක් නැහැ කියන එක. පොඩි weak buyers ලා market එකේ හැසිරෙන trend එකක් වෙයි ගොඩක් දුරට. ඉතින් ආයෙත් මම try කරන්නේ market එකේ කියන්නේ trade එකක් ගන්නව නම් මෙතෙන්දී මම try කරන්නේ short entry එකක් කොතනද මට ගන්න පුළුවන් කියලා. ඒක තමයි මම මෙතනින් බලන්න යන්නේ. ඉතින් බලමු sellers ලා තවට බයින මෙතන pressure කරනවා. ඉතින් මොකක්ද කියලා බලමු. මම හිතනවා තව ආයෙත් weak candlestick එකකින් market එක පොඩක් මේ area එකේ consolidate වෙන්න පුළුවන්. down එකකට යන්න කලින් buyers ලා sellers ලා මෙතන struggle කරන්න පුළුවන්. එතකොට මෙතන තමයි මේ වගේ තැන්වල තමයි market එකේ fake markets හැදෙන්නේ. ඉතින් ගොඩක් කට්ටිය හිතන්න පුළුවන් මේක
මේක බයි කරොත් හොඳයි කියලා. හැබැයි මම ඉන්නේ අනිත් පැත්තේ. මම ඉන්නේ ෂෝට් කරන්න පුළුවන් කොතෙන්ද කියලා බලන්න. right? ඉතින් මෙතෙන්දී මම ආයෙත් හොඳ ඒරියා එකකට ඇවිල්ලා තියෙනවා අපිට ෂෝට් එන්ට්‍රි එකක් ගන්න. කෙනෙක්ට හිතන්න පුළුවන් මේක මේ දැන් ඔන්න මොකක්ද මේකට කියන්නේ chart pattern එකක් ඔන්න market එකේ හැදලා තියෙනවා. market එක up වෙන්න පුළුවන්. මොකද්ද double bottom එකක් market එකේ හැදලා තියෙනවා කියලා. හැබැයි ඉතින් අපි chart patterns වලට indicators වලට candlestick patterns මේ දාල වලට හිටියොත් එහෙමයි. කියන්නේ මේ දේවල් එක්ක අපි ගනුදෙනු කරන්න පටන් ගත්තොත් ඇත්තටම මම හිතන්නේ ඒක ලොකු සක්සස් එකක් වෙයි කියලා. මොකද අපි බලන්න ඕනේ ඊට වඩා ලොකු දේවල් ටිකක් අපිට තියෙනවා මාකට් එක ඇනලයිස් කරන්න. මාකට් එකට ඉස්සරහට මොකක්ද වෙන්නේ මොන වගේ දේවල්ද අපි මාකට් එකේ බලන්න ඕනේ කියන එක. ඉතින් දැන් මම ප්‍රිපෙයාර් වෙන්නේ ෂෝට් එන්ට්‍රි එකකට. අපිට බලාගන්න පුළුවන් වෙයි දැන් කියනකොටම මාකට් එක පහළ ගියා. ඉතින් මේක මේ 1 second වලින් මම මේ වීඩියෝ එක හැදුවේ ඉක්මනට මට මේ එන්ට්‍රීස් ටික පෙන්වන්න පුළුවන් නිසා. හැබැයි හිතන්න මේක 15 minutes time frame එක නා. නැත්නම් 1 hour time frame එකක් නම් අපි ඇනලයිස් කරන්නේ. ඉතින් මෙතන ඉඳලා මේ short entry එක ගැන කියපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන්. අපිට ඒ කියන්නේ prepare වෙන්න ඕන තරම් වෙලාව තියෙනවා. ඉතින් මෙතෙන්දී අපි හිතන්න 15 minutes time frame එකෙන් 1 hour time frame එකෙන් අපි මෙතෙන්දී trade එක දැම්මනම් අපිට ලොකු wave එකක් මේ ලොකු profit එකක් අපිට ගන්න පුළුවන්. right? ඉතින් මට මේකෙන් පෙන්වන්න ඕනුනේ market එකේ හැසිරීම buyers ලගේ sellers ලගේ හැසිරීම අනුව කොහොමද මේකෙන් වෙන්නේ කියලා. I think ඒක 1 hour මොන time frame එකෙන් වුණත් අපිට analyze කරන්න පුළුවන් trend එකේ හැදෙන විදිහ අනුව. right? ඉතින් ඊළඟ wave එක මට හිතෙනවා තව ආයෙත් මෙන්න මේ වගේ area එකකට අපිට up trend එකක් බලා ගන්න පුළුවන් වෙයි. up trend එකක් නෙමෙයි. consolidation එකක් අපිට බලා ගන්න පුළුවන් වෙයි. මේ area එකේ consolidation එකෙන් පස්සේ තව down wave එකක් එන්න තියෙන chance එක ගොඩක් වැඩි. right? මොකද ටිකක් high volatility එකක් volume එකක් තියෙන area එකක් මේ area එක කියලා කියන්නේ buyers ලා sellers ලා අනිවාර්යයෙන්ම struggle කරන්න පුළුවන් area එකක්. ඉතින් මේ විදිහට තව waves දෙක තුනක් market එකේ හැදෙනවා කියලා කියන්නේ අපිට බලා ගන්න පුළුවන් වෙයි. ඊට පස්සේ down wave එකකට ඊළඟ අපේ short entry එක විදිහට ඉතින් කියන්න තරම් වෙලාවක් වුණ නැහැ. market එක පල්ලෙහාට ආවා. right? ඉතින් මේ විදිහට තමයි market එක analyze කරන්න ඕනේ. technicals වලට වඩා ගොඩක් දේවල් තියෙන අපිට market එක analyze කරනකොට. ඉතින් මේක පොඩි short video එකක්. ඉස්සරහටත් මම මේ වගේ videos අරන් එන්නම් කොහොමද අපි market එක analyze කරන්න කියලා බලන්න. හම්බෙමු ඊළඟ වීඩියෝ එකේදී.